ආයුබෝවන් දුෂානිස්diary YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම ඔයගලන්ට අරගෙන ආවේ අපේ ගෙදර නත්තල් මේසේ. හැම අවුරුද්දෙම නත්තල් දවසට මමත් මගේ යාළුවෝ ටිකත් එකතු වෙලා ලස්සන නත්තල් මේසයක් හදනවා. ඉතින් මේ ඕගොල්ලන්ට පේන්නේ අපි හැමෝම ගොඩාක් මහන්සි වෙලා හැඩ කරපු අපේ ලස්සනම ලස්සන නත්තල් මේසේ. මේ වගේ ලස්සන කැම මේසයක් හදන්න අපි ගොඩාක් මහන්සි වුණත් මේසෙ වටේ ඉඳගෙන අපේ පුංචි දුවල පුතාලාවත් එකතු කරගෙන කැමවල රස බලද්දී අපේ මහන්සිය ලොකු සතුටකට පෙරලෙනවා. මෙතන තියෙන කෑම වර්ග කීපයකම රෙසිපීස් මගේ channel එකේ දාලා තියෙනවා. ඒ රෙසිපීස් වලට අවශ්‍ය වීඩියෝ එකේ link එක මම පහළ description box එකේ දාන්නම්. අවශ්‍ය කෙනෙක්ට එතනින් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලා එක්කත් අපේ මේ සතුට බෙදා ගන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඕගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න, share කරන්න, ඒ වගේම දුෂානිස්diary YouTube channel එකටත් subscribe වෙන්න. මං ආයෙමත් රසම රස recipe වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.